1964 ජනවාරි මාසෙ 26 වෙනිදා මුරටුව රාවතාවත්තේදී පුතු පිටියේ කංකා නම්ගේ ධර්මදාස පියාණන්ටත් හේමා මැදගමගේ මෑණියන්ටත් දාව උපත ලද පුතු පිටියේ කංකා නම්ගේ ප්‍රදීපා නිර්මලී හේමමාලී ධර්මදාස ලදෙරිය සොයුරු සොයුරියන් හතර දිනකුගෙන් සමන්විත පෞලී දිවණියාවිය මොරටුව වේල්ස් කුමරී විද්‍යාලයෙන් සාමාන්‍ය පෙළ දක්වා අධ්‍යාපනය හැදෑරු ප්‍රදීපා දැරිය උසස් පෙළ සඳහා කොළඹ නුගියගොඩ සුජාතා විද්‍යාලයට ඇතුළත් විය. එම විද්‍යාලයේ එවකට ප්‍රවීණ නාට්‍ය වේදිකාවක සහ කෘතහස්ත අධ්‍යාපනඥයෙකු වූ හේමලතා සුබසිංහ ගුරුමෑණියන් යටතේ නාට්‍ය හා රංග කලාවෙහි අත්පොත් ලැබූ ප්‍රදීපා දැරිය වයස අවුරුදු 17 දී සෝමලතා සුබසිංහ මහත්මිය අධ්‍යක්ෂණය කළ සඳ කිඳුරි වේදිකා නාට්‍යයට එක් වෙමින් ප්‍රසිද්ධ වේදිකා රංගනයට පිවිසීය. 1988 වසරේදී විජිත ගුණරත්නයන් නිෂ්පාදනය කරන ලදුව ආචාර්ය ප්‍රේමසිරි කේමදාසයන් සංගීත අධ්‍යක්ෂණය කරන ලද සත්‍යාංගනාවී වේදිකා නාට්‍ය ෂෙන්ටි චරිතයට පණ පොවමින් රංගනයෙන් සහ ගායනයෙන් දායක විය. එනික් පිටිව ආචාර්ය කේමදාසයන්ගේ ගායන කණ්ඩායම හා එක්වන තුරුණු ප්‍රදීපා 1988 වසරේදී කේමදාසයන්ගේ සංගීත අධ්‍යක්ෂණයෙන් වර්ණවත් වුණු විදහාමිනී ටෙලි වෘතාන්තයට දූවිල්ලෙන් සැදුනලියේ ගීතය ගායනා කරමින් ස්වකීය ගායන දිවිය ආරම්භන ලදී. ආචාර්ය ප්‍රේමසිරි කේමදාසයන්ගේ සහ රෝහණ වීරසිංහයන්ගේ සංගීතයෙන් හැදවුණු ගීත 12ක් රැගත් ගීත සමුච්චයකින් යුතු දූවිල්ලෙන් සැදුනලියේ කැසට් පටය 1992 වසරේදී ජනගත කරන ලදී. කේ.බී. හේරත්ෂූරීන්ගේ නාගගුරුළු, මහාචාර්ය ඉතිරිවීර සරච්චන්ද්‍රයන්ගේ සිංහබාහු, සුසිල් ගුණරත්නයන්ගේ මුහුණු දෙකක්, ආචාර්ය සලමන් ෆොන්සේකාගේ සක්විති නික්මන සහ සිංහබාහු යන නිර්මාණ සඳහා රංගනයෙන් දායක වූ තුරුණු ප්‍රදීපා 1994 වසරේදී උක්දඬු ගින්න වේදිකා නාට්‍යයේ රංගනය උදෙසා වසරේ ප්‍රශස්තතම නිලියට හිමි රාජ්‍ය සම්මානයෙන් පිදුම් ලැබීය. 1984 වසරේදී චිත්‍රපට පසුබිම් ගායනයට එක්වුණු ප්‍රදීපා මහත්මිය අරගලය නිතියහන කැළඹි හඬන කිංකිණි මිරිවැඩි සංගලක් ඉරහඳ යට අමාවක ඇතුළු චිත්‍රපට රසකට සිය හඬ මුසු කරන ලදී. 1994 වසරේදී සාවිත්‍රිගේ රාත්‍රිය චිත්‍රපටයේහි පසුබිම් ගායනය වෙනුවෙන් එම වසරේ පැවති සරසවි සහ ජනාධිපති සම්මාන උළෙල යන දිත්වයේදීම වසරේ ප්‍රශස්තතම චිත්‍රපට පසුබිම් ගායනයට හිමි සම්මාන දිත්වයකින් ප්‍රදීපා ධර්මදාස පිදුම් ලැබීය. ස්වකීය සහජ රංගන සහ ගායන ප්‍රතිභාවන් තව තවත් උපමට්ටම් කර ගනිමින් ඒහා බැඳි ශාස්ත්‍රීය අධ්‍යයන කටයුතු වල නිරත වුණු ප්‍රදීපාවන් 2010 වසරේදී බහත්කණ්ඩේ විශ්වවිද්‍යාලයෙන් සංගීතය පිළිබඳ විශාරද උපාධිය හිමි කරගත් අතර 2015 වසරේදී කැලණිය විශ්වවිද්‍යාලයෙන් සමාජ විද්‍යාව පිළිබඳ පශ්චාත් උපාධියද හිමි කර ගන්නා ලදී. ඇමරිකා එක්සත් ජනපදයේ විසෙන සමයෙහි 2007 වසරේදී කර්ක්වුඩ් උසස් අධ්‍යාපන ආයතනයෙන් ඉංග්‍රීසි භාෂාව පිළිබඳව ඩිප්ලෝමාව නිම කළ එතුමිය එනික් පිටිව ලක්දිවට පැමිණීමෙන් අනතුරුව 2010 වසරේදී ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයෙන් ලේඛකත්ව සහ සංනිවේදනය පිළිබඳ ඩිප්ලෝමාවද නිම කරන ලදී. ඉතා පුළුල් හඬ පරාසයක ගායනය කළ හැකිවීමේ විසිස් ගුණය හේතු කොටගෙන ආචාර්ය ප්‍රේමසිරි කේමදාසයන්ගේ අති විශිෂ්ට නිර්මාණ බොහොමයක් සඳහාම දායක වීමට අවස්ථාව හිමි වුණු ප්‍රදීපාවන් ස්වකීය හරවත් නිර්මාණ සියල්ලක්ම පාහේ රසික දන මනෝ විශිෂ්ටතා කඩින් පසු කරවීමට තරම් භාග්‍යවන්ත විය. සමාජ සේවා කටයුතු වලදී නිතැතින්ම පෙරමුණගත් ඇය තරුණ නිර්මාණකරුවන් හට නොපැකිලව සේ නිර්මාණ කර්තව්‍යයන් උදෙසා අතහිත දුන්
සුඳුරු සිතැත්තියක වන ඇය පොදු ජන සන්තානයේ නිරතුරුවම ලැගුම්ගත් සදාතරණීය කලාකාරිනියක්ම වේ. දිගු කලක පටන් බැඳි ප්‍රේමය මල් පළගන්වමින් 1994 වසරේදී එවකට විශිෂ්ට පුවත්පත් කලාවේදීක වූ ප්‍රගතිශීලී දේශපාලන කඳවුරේ තුරුණු ජව සම්පන්න දේශපාලඥයෙකු වූ ඩලස් අලහප්පිරුම මහතා සමග විවාහපත් වූ ප්‍රදීපා ධර්මදාස මහින් ඉඳුවර සහ කෞෂික නාලන්ද නම් පුතුන් දෙදෙනාගේ ආදරණීය මෑණියන් වී අපේ ප්‍රදීපා ධර්මදාසට නිදුක් නිරෝගී සුව සහ චිර ජීවනය ප්‍රාර්ථනා කරමු. මලෙක මෙලෙක අතර සැඟවි රුදුරු බව. ගේපද මහාචාර්ය සුනිල් ආරියරත්න. සංගීතය ආචාර්ය රෝහණ වීරසිංහ. අසූව දශකයේ මෙරට වේදිකාව තුළ නම් ඇය සත්‍යාංගනාවිය. ඉන් අනතුරුව අනුව දශකයට එනකොට ඇය මෙරට සංගීත ක්ෂේත්‍රයේ දුහුවිල්ලෙන් සැදුණු ලිය. ඉන් හුඟක් මෑත ඇය ගැන විවිධ ප්‍රවෘත්තීන් අපි අහනකොට අපි අත්විඳිනකොට මෙරට මේ විකල්ප ගීත ධාරාවේ ජනප්‍රිය සලකුණ 80-90 දශකවල මවන්නේ ඇය. ඇය විශාරද ප්‍රදීපා ධර්මදාස අද සඳරූ ස්වාමී සමගින් අයිබෝන් ඔබතුමියට. අයිබෝන්. ඇත්තටම ධර්මදාස මහත්මිය මේ හුඟ කාලයක් තිස්සේ අහන්න හිටපු ප්‍රශ්නයක් මේක. ඔබ ගායනාවකට ගීතයක් තෝරගන්නකොට
මට දැනිලා තියෙනවා සංගීතඥයා පිළිබඳව ටිකක් වැඩිපුර සැලකිලිමත් වෙලා තියෙනවා දෝ කියලා. ඊළඟට මේ ගීතේ ලියවිච්ච තේමාව ගැන ඔබ තෝරා බේරා ගැනීමක් කරලා තියෙනවද? මගේ හිතේ ඇතිවෙච්ච වැදගත් ප්‍රශ්නයක්. ඔව් ඇත්තටම මේ මට මම මට ගීත ගා මගේ නිර්මාණකරණයට ප්‍රවිෂ්ට වෙනකොට ගීත ගායනයේදී ඇත්තෙම ඔය තෝරා බේරා ගැනීම සිද්ධ කළා විශේෂයෙන් පද රචනා. එහෙම කරන්න හේතුව ඒ මම ශාස්ත්‍රයට ගායන ශාස්ත්‍රයට ඇතුල් වෙන වකවානුව තුළ මේ රටේ තිබුණෙත් ඊතරම් යහපත් පරිසරයක් නෙමෙයි. ඒ පරිසරය තුළදී කලා ශිල්පිනියක් හැටියට ගායිකාවක් හැටියට සමාජයට මේ මගේ මතය ගෙනින වාහකයා හැටියට මං මට මම කොහොමද යන්න ඕනේ මොන ගීතද මම තෝරගන්න ඕනේ කියන ඒ තෝරා බේරා ගැනීම මං හිතන්නේ මගේ මුල්ම සංයුක්ත තැටියවන දූවිල්ලෙන් සැදුණු ලියේදී මං කළා සිත් ඉෂ්ට කළා ප්‍රතිපදනම්දාස් මහත්මිය දැන් අත්‍තරම මේ මේ ඔබේ බාල කාලයට යන්න මම ඊගාව ගීත විරාමයෙන් පස්සේ වෙලාව ගන්නම් හැබැයි මට හිතුණා මෙතනම මේ ප්‍රශ්නේ අහලා निराකරණය කරගත්තනම් හොඳයි කියලා ඔබ මේ සත්‍යාංගනාවියට ගැයූ ගීත ගොන්නක් නිසාද ඔබට ගයන්නත් පුළුවන් වාදනයට අමතරව කියලා හිතෙන්න පටන් ගත්තේ ඇත්තෙම පබසර මම හිතන්නේ ඒක තමයි මගේ මුල්ම මාව මෙතන මේ ගායිකාවක් හැටියට එන්න අඩිතාලම උනේ කියලා කිව්වොත් නිවැරදි මොකද එතනදී තමයි මගේ ගායන කුසලතාවය මට එලි දක්වන්න පුළුවන් අවස්ථාවක් උනේ විශේෂයෙන් මං හිතන්නේ වේදිකාව ශිල්පිනියක් නර්තන ශිල්පිනියක් හැටියට මං වේදිකාවේ මගේ චරිත ගොඩනගා ගැනීමේදී මේ තරම් ගායන ගීත ගණනාවක් මම කිසිම නාට්‍යයක ගායනා කරලා තිබුණේ සත්‍යංගනා සත්‍යංගනා විනාටියේ ඒක ඇත්තටම පරිවර්තනයක් බර්ට් ඕල්බ්‍රිෂ්ගේ ද ගුඩ් වුමන් ඔෆ් සෙට්ස්වාන් කියන කෘතිය මම මෙහි තන්නේ මෙහි පස් පෙර මේ මේ නාට්‍ය විවිධ රචකයන් විසින් හිත හොඳම් මන්දි ඔය වගේ කරලා තිබුණා ඉතින් මේක මේක තමයි සත්‍යංගනා විනමින් ගියේ ඉතින් මෙතනදී මහ මේ ආචාර්ය ප්‍රේමසිරි කේමදාසයන්ගේ හමුවත් මට මං හිතන්නේ මගේ අද මම ගායිකාවක් හැටියට යම් ස්ථාවරත්වයක් ගොඩනගාගෙන තියෙනවනම් ඒකේ මගේ දෙමව්පියෝ දෙන්න ඇරුණකොට ඒ ඉන්න ඕන පුද්ගලයන් අතර කේමසිරි මේ කේමදාස මාස්ටර්ටත් ඒ ගෞරවය යන්න ඕනේ කියන එක මේ වෙලාවේ මම කියමින් මං හිතන්නේ ඒ හමුව තුළ මට ඇත්තටම ගීත 18ක් පමණ ඒ ගීත 18ේ තියෙන සුවිශේෂත්වය මම තනියෙන් ගායනා කරන ගීත 18ක් හැබැයි ඒකෙදි පුරුෂයෙක් සහ කාන්තාවක් ඒ කියන්නේ ස්ත්‍රිය සහ පිරිමියෙක්ගේ හඬ දෙකෙන්ම මට ගායනා කරන්න. එතකොට ඒ ඒ හැක් ඒ ඒ ඒ විදියට ගායනා කිරීමේ ප්‍රගුණත්වයක් මම හිතන්නේ මම මාස්ටර්ගෙන් තමයි ලබා ගත්තේ. ඔහුගේ හඬ ඇත්තරම හඬ මේ බොහොම කොයි විදියටද මේ තැන් තැන්වලදී මේවා ගායනා කරන්න කොයි විදියටද ඒක ඉස්මතු කරන්නේ පිරිමියෙක් වගේ. ඉතින් මේ හඬ අභ්‍යාසයත් ඔහු තුලින්ම මම ඒ වෙලාවේ ලබා ගත්තා. හිමියා හිමි පතිනියකගේ ශෝකාලාපය ගේයපද පූර්ණ ජයශ්‍රී සංගීතය ආචාර්ය රෝහණ වීරසිංහ ਕਟਿਨ ਬੁਲ ਵਿਨੇ ਕਟਿਨ ਬੁਲ ਤਰਹ ਹੱਥ
අද සඳරු සුයාමය සිංහල ගීතයේ සත්‍යාංගනාවිය සමගයි මේ පවත්වන්නේ අපි ප්‍රදීපා ධර්මදාස මහත්මිය ප්‍රදීපා ධර්මදාස මහත්මිය මේ මම ඔබේ බාල කාලයට ටිකක් කියන්න කැමතියි ඔබ කවුද කාගේ කවුද මෙහෙම විස්තර ටිකක් දැනගන්න කැමතියි මොරටුව කියලා කියන්නේ මොකද ලංකාවේ ගායන ක්ෂේත්‍රයේට විශාල කලාකරුවන් ප්‍රමාණයක් තෑගි දුන්නු ප්‍රදේශයක්නේ ඔව් ඇත්තටම මම මොරටුවේ වුණාට මගේ දෙමව්පියෝ දෙන්නම දකුණේ තාත්තා ගාල්ලේ අම්මා මාතර නමුත් මමත් මගේ අනිත් සහෝදරයෝ දෙදෙනාත් සහෝදරිත් අපි හතර දෙනාම ඉපදුනේ මොරටුවේ ඉතින් ඒ නිසා මම මොරටුවේ මුලින්ම අකුරු කියෙව්වේ මොරටුවේ මේ වේල්ස් කුමරි විද්‍යාලයේ මගේ තාත්තා පීකේ ධර්මදාස ඇත්තටම ඔහු රජයේ සේවකේ අම්මා හේමා ධර්මදාස ගෘහණියක් අපි වෙනුවෙන් හරියට කියන්නේ ගොඩක් දුක් මහන්සි වෙච්ච වෙලා අපිව මේ තැනට ගේන්න උත්සාහ කරපු අම්මා කෙනෙක් එතකොට මට පවුලේ ඉන්නේ මගේ සහෝදරයෝ දෙන්නෙකුත් සහෝදරියෙක් එක් සහෝදරියෙක් මේ වෙනකොට අපාතරින් මිය පරලොව ගිහිලා ඉන්නවා ඉතින් ඒ මගේ අනිත් ඒ දෙන්නම ඉන්නේ මේ රටේ විදේශගත වෙලා ඉන්නේ ඉතින් මම තමයි මේක අපි කලාපවුලක් නෙමෙයි ඇත්තටම දැන් සාමාන්‍යයෙන් එන්නේ ගොඩක් වෙලාවට පිය උරුමෙන් මව උරුමෙන් එහෙම එහෙම නෑ හැබැයි කුඩා කාලේ ඉඳලා මම ගීත ගායනයට දක්ෂ බව මගේ අම්මා කියනවා ඉතාමත්ම කුඩා කාලෙත් මම හැමතිස්සෙම අම්මගේ කොහරි මගුල් ගෙදරක ගියත් අම්මා සාරිය ගලෙව්වා මම ඒක ඇඳගෙන කන්නාඩි ඉස්සරහ නටනවලු සින්දු කියන්න බය නෑ ඉතින් ඒ වගේ චරිතයක් ඉතින් මං හිතන්නේ පාස්සේ මට මේ ගීත ගායනයට මෙහෙම අවස්ථාවක් මට උදා වුණේ ඇත්තට මං අපොස උසස් පෙළ කරන්න කොළඹ සුජාත විද්‍යාලයට ඇතුළු වුණා ඒ ඇතුළු වුණෙන් පස්සේ අපේ නා විදුහලේ ප්‍රථම නාට්‍යයක් නිෂ්පාදනය කළා ප්‍රථම වරට ගුණසේන ගලප්පති ශූරින්ගේ සඳ කිඳුරි ඒ කියන්නේ නව නිෂ්පාදනයක් හැටියට සෝමලතා සුබසිංහ මහත්මිය කරා එතනදී ඇය මගේ ගායන කුසලතාවයන් දැකලා තමයි ඒ කියන්නේ මගේ තිබුණ ගායනයේ තිබුණ මගේ ඒ තිබුණ කිසියම් දක්ෂතාවයක් දැකලා තමයි මාව කිඳුරියට තෝරගත්තේ. එතකොට මේ දැන් ඔය සඳ කිඳුරු නාටකයේ කින්නරාවිය තරංගණයේ දෙනකොටත් නිකන් මට තේරිච්ච එකක් ඒ කියන්නේ ඒ වෙලාවෙත් ඔබට වේදිකාව නිසාම තමයි නැවතවතාවක් ගායනාවට අවස්ථාව ලැබිලා තියෙන්නේ. ඇත්තටම. ඉතින් ඇත්තටම බැලුවොත් මම දැන් සමස්ත ලංකා ගායන තරඟවලදී පාසල් මට්ටමින් ඉදිරිපත් වුණත් මගේ ගායන හැකියාව මට පෙන්වන්න හම්බුනේ රංගන ශිල්පිනියක් හැටියටනේ. කිඳුරිය හැටියට. හැම අවස්ථාවකදී කිව්වොත් මම හිතන්නේ මගේ නෙවෙයි. එතකොට දැන් මේ ඔබතුමිය මේ උසස් පෙළ සඳහා කොළඹට එනකොට උසස් පෙළට හදාරන්නේ මොන ඔව් ඇත්තට මම එතනත් ලස්සන කතාවක්. මම උසස් පෙළ කරන්න මට නීතිඥවරියක් වෙන්නයි ආසාවක් තිබුණේ. ඉතින් ඇත්තටම මට ඒ සඳහා අවශ්‍ය වෙන විෂයන් වල තිබුණ ගැටලුවක් නිසා තමයි මම මේ කොළඹ සුජාත විද්‍යාලයට ඒක පෞද්ගලික පාසල. ඒකට එන්නේ එතකොට ඇත්තටම මම කරේ වාණිජ විෂයන් ඇතුළු එහෙම තර්ක ශාස්ත්‍රයත් එහෙම හදාරමින් මට ඕනුනේ ඒ පැත්තෙන් යන්න. නමුත් ඉතින් මං හිතන්නේ මගේ සියලු දේවල්ම වෙනස් වුණා සෝමලතා සුබසිංහ මහත්මියගේ හමුවත් එක්ක. මං හිතන්නේ මේ වෙලාවේ මගේ කලාවේ මෑණියෝ මාව මේ කලාව කියන පොතේ මුල අකුර කියලා දුන්න අම්මා. ඔබතුමියගේ මේ වයලීනියත් එක්කලා තියෙන නෑකම ඇත්තටම මම මේ පිටරට ගිහිල්ලා ඒ පිළිබඳව හදාරලා සංගීත විශාරදවරියක් වෙන තැන දක්වා හොඳනගන්න. ඇත්තටම මම සංගීත භාණ්ඩයක් හැටියට කුඩා කාලේ ඉඳලා මම වයලීනේ තමයි ස්කෝලේ වාදනය කරේ. ඉතින් ඒතර අර දැන් ඔයා දන්නවා ඇති පබසර සාමාන්‍ය ස්කෝලේක ජාතික ගී මේ පාසල් ගී එහෙම කියනොට වෙනමම තෝරාගත්ත කණ්ඩායමක් ඉන්නවනේ. ඉතින් එතනදී ඒ තෝරාගත්ත කණ්ඩායම ගායනටත් වැඩිය මාව වයලීනේ පැත්තට තමයි මාව තිබුණේ. වයලීනේ වාදනය කරන්න ඉතින් ඒක මං මේ බොහොම ආසාවෙන් වාදනය කරපු වාදන භාණ්ඩයක් මම හැබැයි විශාරදවරියක් හැරෙට මේ අධ්‍යාපනය හැදෑරුවේ ලංකාවේ මොකද ලංකාවේ අපිට ලක්නව් විශ්වවිද්‍යාලයේ මෙහි තියෙනවා ඒක මම උසස් පෙළ වාණිජ විෂයන් වලින් පස්සේ මම ඇත්තටම කලා විෂයන් වෙනම මම කරලා කැලණි විශ්වවිද්‍යාලේ ඒ කියන්නේ දැන් මම අපොස උසස් පෙළත් කරලා ඉවර වෙලා ඊට පස්සේ මම කලා මේ සමාජ විද්‍යා ආර්ථික විද්‍යා සහ ලලිත කලා කියන විෂයන් තෝරගෙන මම ඇත්තටම කැලණි විශ්වවිද්‍යාලේ මේ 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 කරන පශ්චාත් උපාධියත් මම කරා
ඉතින් මේ ඇතර මම ඒ අතරතුර අපොස උසස් පෙළ කරපු ගමම්ම තමයි කලාභූමි ආයතනයේට මට සංගීතයේ තියෙන ආසාව නිසා කලාභූමි ආයතනයට මේ ප්‍රවිෂ්ඨ වෙලා සංගීතය හැදෑරුවා ආචාර්ය රෝහණ වීරසිංහ ඒ වගේම ආනන්ද වීරසිරි ගුරු මහතා සහ අපේ අපි අතරින් අද නැති ලක්ෂ්මන් විජේසේකර කියන මේ ගුරු පියාණන් සියලු දෙනාම යටතේ මම සංගීතයේ විෂයක් හැටියට හැදෑරුවා. එතනින් තමයි මම ඇත්තටම විශාරද විභාගයට පෙනී සිටින්නේ අපොසොස්සස් පෙළ කරන අවුරුද්දේ. දැන් දැබර හිතවතුනි දැන් මේ එක පැත්තකින් මේ අය රංගපාද්‍ය ඔබට නිලියක් කියලා දැනෙනවා. කී කියද්දී අය ගායිකාවක් කියලා දැනෙනවා. අනික් සෑම අවස්ථාවකදීමත් ඇය ඒ දේවල් වලට මුහුණ පාන විදිහ මුහුණ දෙන විදිහ හරි අපූර්වයි කියලා ඔබට දැනෙනවා ඇති. ඒ හැම දක්ෂතාවයක්ම අර මේ පොළොවේ පය ගහලා ඉන්න සාම්ප්‍රදායික ඒ වගේම හොඳ විදිහටත් නරක විදිහටත් දකින්න පුළුවන් කාන්තාවකගේ ප්‍රතිමූර්තිය. ඇයගේ හඬින් අපි හමු විකාව ගිය. ආදර පවසට සිහිලසක් නොවුණු නුඹ ගේපද කපිල කුමාර කාලිංග සංගීතය ආචාර්ය රෝහණ වීරසිංහ
දැයෙන් වියකෙන මනුසත්කම ගේ පද රත්මලේ බන්තුල ගුණවර්ධන සංගීතය ආචාර්ය රෝහණ වීරසිංහ ප්‍රතිපදමදාස් මහත්මිය මම හිතන්නේ දැන් දැන් කුඩා කාලේ ඉඳලා පටන් අරගෙන මේ කතන්දරේ ඊගාව පියවර වේදිකාවද මං එතනට આવොත් හරියද මොකද අපේ රටේ වේදිකාවේ ඉන්න අති දක්ෂම කෘතහස්තම නාට්‍යකරුවා සරච්චන්ද්‍රයන්ගේ සිංහසීවලිය ඔබ මං හිතන්නේ මේ මට නම් ලයිස්තුව මතක නැති තරම්ම දිගයි ඔබේ වේදිකා නාට්‍ය රංගනය. ඇත්තටම මම හිතන්නේ ප්‍රොෆෙසර් මගේ ජීවිතේ හැම දෙයක්ම අහම්බ අහම්බ. හා. ඒ කියන්නේ දැන් මේක වුණත් බලන්න මම කරන්න ආවේ නීති වෘත්තිය නමුත් මම මේ පැත්තට ආව ඊට පස්සේ සම්පූර්ණ මේ පැත්ත අමතක කළා කලා ශිල්පිනියක් හැටියට මම සමාජගත වුණානේ. ඉතින් මේ මේකෙදිත් මම හිතන්නේ මේ සරච්චන්ද්‍රයන්ගේ බාල දියණිය යශෝ යශෝදරා ඇය උසස් අධ්‍යාපනය හදාරන්නට ගිය වෙලාවේ දැන් ඇය මම දකින්නේ ඇය තරම් ලාලිත්‍යයෙන් පිරි ආදරණීය සිංහසීවලියක් මම දැක්කේ නෑ. ඒ තරම් හරිම හුරු බුහුටි සිංහසීවලියක් තමයි යශෝදරා සරච්චන්ද්‍ර. ඉතින් ඇයගේ චරිතයට ආදේශ කටේට සරච්චන්ද්‍ර මහත්මයා මගේ මේ යෝජනා කතා කරලා අහනකොට මට මේක හීනයක් වගේ. හැබැයි මම තීරණය කළා තිබුණා කවදාක්වත් කිසිම කෙනෙක්ගේ චරිත කරන්නේ නැහැයි කියලා. හැබැයි මම ඒක මෙතනදී උල්ලංඝනය කළා ඒ තරම් මේ චරිතයට මම ආස නිසා. ඉතින් මම හිතනවා ඒක ඇත්තටම මගේ ජීවිතේ මට ලැබිච්ච ලොකුම මහඟු අවස්ථාවක් හැටියට මම මේ වෙලාවේ මොකද සරච්චන්ද්‍ර මහත්මාගේ මාචාර්ය සරච්චන්ද්‍රයන්ගේ මේ නාට්‍යයේ මට
සිංහ සීවලියට දායක වෙන්න ලැබීම. අනිතක මේ ප්‍රතිපදර්මදාස් මහත්මිය දැන් සරත් චන්ද්‍රයන්ගේ සිංහ සීවලිය විදිහට රඟපානවා කියලා කියන එකම නිකන් උපාධියක් හා සමානයිනේ. ඇත්තම මේ මේ ඔය වේදිකා ගත වුණු භූමිකාවන් රසක් අතර ඔබේ වඩා සිද්ගත්ත ඔබ වඩා සාර්ථකයි කියලා හිතච්ච එහෙම නැත්නම් අනිත් පැත්තෙන් හිතුවොත් එහෙම වඩා ජනප්‍රසාදී හිමි වෙච්ච චරිතය මොකද්ද කියලා හෙවොත් එහෙම මොකද්ද ඔබේ පිළිතුර? ඔබ හැවේ තාමත් අසීරු චරිතයක් අම්මගෙන් අහනවා කොයි දරුවටද වැඩිම කැමති කියලා. ඒ වගේ තමයි මේකත්. හැබැයි එතනදී දැන් වඩාත් මං හොඳට කරා කියලා රාජ්‍ය සම්මානෙට නම් මාව නිර්දේ මාව රාජ්‍ය සම්මාන ලැබුවේ උක්දඬුගේ ඉන්නේ මලීගේ චරිතයට. නමුත් අහේතුවකට පබසර තිබුණ එවකට තිබුණ පාල වාතාවරණය අනුව සත්‍යාංගනාවි නාට්‍ය 1988 අපි වේදිකා ගත කරන්නේ. නමුත් ඒ තිබුණ පරිසරය නිසා ඒ නාට්‍ය දුරට යන්න හම්බුනේ නැහැ. හැබැයි මගේ ජීවිතේ මම හරිම හරිම තවමත් ආදරයෙන් මෙනෙහි කරන ඇත්තටම මං හිතන්නේ මට විශ්වවිද්‍යාල අධ්‍යාපනයක් ලැබුවා හා සමානව අත්දැකීම් ගොන්නක් අත්දැකීම් පුද්ගල අත්දැකීම් බහුල වෙච්ච හොඳ හොඳ සමාජයේ පිළිගැනීමට ලක්වන හොඳ පුද්ගලයන් ඇසුරු කරන්නට මං අද හොඳට පොතපත කියලා නම් පරිශීලනය කරන්න මම ඉගෙන ගත්තේ සත්‍යංගනාවේ තුල. මොකද මේ චරිතය වසරක් අපිට වසරකට කිට්ටු වෙන්න කාලයක් අපිට පුහුණු වීම කටයුතු කරන්න වුණා. එතනදී ආචාර්ය ප්‍රේමසිරි කේමදාසයන් එක්ක සතියේ දවස් පහක් අපි ජාත්‍යන්තර සාමපද නමේ අකුරගොඩ මේ මම මේ කත් කියන්නේ 1987 වගේ ඒ වකවානුව තුන 87 විතර. ඒ වෙනකොට මේ රට ඉතාමත්ම භීෂණකාරී සමයක සමහර දවස්වලට අපි යනකොට පාරේ මල් ඇත්තරම මියගිය තරුණ අපේ වයසේ තරුණ සහෝදරුන්ගේ තිබුණ මලසිරුරු තියෙන එහෙම වකවානුවක තමයි අපි පුහුණු වීම කටයුතු කරන්න යන්නේ. ඉතින් ඒකයි මම කිව්වේ ඒ අත්දැකීම් මැදදී කෙල්ලක් ඒ තරම් ජීවිතේ අත්දැකීම් නැති කෙල්ලක් මේකම තමයි පබසර මගේ ජීවිතේ හැරවුම් ලක්ෂය. මේ හැම දෙයකටම ජීවිතේ මූණ දෙන්න ඒ අභියෝගවලට ආදරය කරන්න අභියෝගට මේ කියන්නේ මේ ඒක වෛරයෙන් මේව කර ඒ කියන්නේ ඒ තියෙන බාධකවලට ආදරය කරමින් ජීවිතේ පුදුම පන්නරයක් මම ලැබපු කාල පරිච්ඡේදයක් කියලා කියන්න පුළුවන්. දැන් හිතුවතුනි සමහර විට මේ මේ ජීවිතයේ ඊතරම් හැලහැප්පීම් මැද නිසාදෝ මන්දා අපේ රටේ අර ගැලවිලා ගියපු සම්බන්ධ වුණේ නැති වයස් සීමාවක් තියෙනවානේ. අදටත් අපිට මේ ඒ වයස් සීමාවේ උදවිය මේ රටේ දැක ගන්න මේ රටට ඒ අයගෙන් ප්‍රයෝජනයක් ගන්න හැකියාවක් නැහැ. ඇය සත්‍යාංගනාවිය විදිහට සිංහල ගීතයේ සත්‍යාංගනාවිය විදිහට ගැයූ ඒ නැති වුණු පුරුක අපි අහන්න සූදානම් අද සඳරු සොයාවේ. ශාපලත් දේශයක දොරින් දොර නැගී ඉකි ගැසුම ගේය පද මහාචාර්ය සුනිල් ආරියරත්න සංගීතය ආචාර්ය රෝහණ වීරසිංහ. Soya diyau matte sarana maa ganneta tirum tirum
ගීතය කොතරම් උද්වේග කරද අදටත් ඒ ගීතය ඇස් දෙක පියාගෙන අහන්න පුළුවන් මේ වගේ සුන්දර රාත්‍රියක ඇඟේ මයිල් රෝමෝද්ගමනය වෙනවා නිසකයි මේ රට ගැන හිතන මේ රටට ආදරය කරන ඕනෑම හිතක් හිමි මිනිසෙකුට ප්‍රතිපද ධර්මදාස මහත්මිය දැන් අපි වේදිකාව ගැනනේ කතා බහ කරමින් හිටියේ අර මලී වෙනුවෙන් ඔබ සම්මානයට පාත්‍ර වූ විචිත්‍රවත් ආය ආය තීනයක් විදිහට දකින්න කැමති රාත්‍රිය එහෙම නැත්නම් ඔබ නොසිතූ නොපැතූ රාත්‍රිය මම කැමති එදා දවසේ ඔබ ශාලාවේ අසුන්ගෙන ඉඳද්දී ඔබේ නම කියවෙනකොට මොන වගේ හැඟීමක්ද දැනුනේ ඇත්තටම මම බොහොම අවංකව කියන්නේ මම හීනකින්වත් හිතුවේ නැහැ මොකද ඊට ඉස්සෙල්ලා වුරුද්දෙත් මගේ නම නිර්දේශ වෙලා තිබුණා නෙළුම් පොකුණ නාට්‍ය ඉතින් ඒක නිසා මේ ඇත්තෙම මම හිතුවා දැන් නිර්දේශ සාමාන්‍යයෙන් ඉතින් දැන් ගීත ගායනෙට නිතර අපිව නිර්දේශ වෙනවනේ ඉතින් ඒ නිර්දේශ නාමයන් තවත් නිර්දේශයක් විතරයි කියලා ඒ කියන්නේ මම ටිකක් වෙලා එනකොට මේ මගේ නම කියපු ගමන් මම නැගිට්ටෙත් නැහැ කවුරු හරි මගේ ළඟ හිටපු කෙනෙක් තමයි කෝ ඔයයි ඉතින් ඇත්තටම අර හැමදේම අහම්බ වගේ තමයි ඒකත් ඒ කියන්නේ දැන් ගියේ රාජ්‍ය නාට්‍ය උළෙලේ මේ මගේ නාට්‍යයක් තියෙනවා ඒක එහෙම ඒ උළෙල චිත්‍රවත් කරන්න ඉතින් අපි ආසයිනේ එහෙම දෙයකට මිසක් ඇත්තටම හීනෙකමත් හිතුවේ නැහැ නමුත් අහේතුවකට එකක් මම කියන්න ඕන පබසර 1994 තමයි මට රාජ්‍ය සාමේ නාට්‍ය උළෙලේ හොඳම නිළිය හැටියට උක්දඬු ගින්නේ මලීට නිමල්ලේක නායක මහත්මයා ඒක අධ්‍යක්ෂණය කරේ කපිල කුමාර කාලිංග ඒතොර ආර්යවංශ රණවීර මහත්තයලා ඒගොල්ලෝ ඔක්කොම ඒක රචනා පැත්තෙන් එහෙම සම්බන්ධ වෙලා තිබුණා ඒ මලී සම්මානීය දෝතට අරගෙන මම එහෙමම වේදිකාවෙන් සමුගත්තා එහෙමම වේදිකාවෙන් සමුගත්තා ඔබට මතකයිද දා මේ අනික් නිර්දේශ වුණු නම් කවුද කොහොමද කියලා මට මතකයි හොඳම නළුව හැටියට නම් පාලිත සිල්වා මහත්මයා ඇත්තටම අනිත් නාට්‍ය මට මේ වෙනකොට මගේ මතකයට එන්නේ නැහැ ප්‍රතිපදන උදාස මහත්මේ ඔය උක්දඬු කින්නේ මලි කියන පින්තූරයක් අපිට රාමු කරගන්න පුළුවන් නම් ඒ මලීමද මන්ද ඔබේ ගීය ඇතුළෙත් කෑ ගහන්නේ මං ඇත්තටම ඒකත් කියන්න කැමතියි දැන් මම චරිතයක් හැටියට මේ දැන් ගොඩ නැගෙනවනේ සමාජගත වෙනවනේ දැන් මේ මගේ හැම ගීතයක් ඇතුළතම දැන් ඒ වගේම නාට්‍යයක් වේදිකා නාට්‍යයකේ චරිතය තුලදී මම ඒක පෙත්තප්පු වගේ දෙබස් කියන කෙනෙක් උනේ නෑ කවදාකවත් ඒ දැන් සත්‍යංගනාවේ ෂෙන්ටි ඇත්තට මේ සමාජ ක්‍රමයේ තුල ඇයට අයහපත් තමන්ගේ මස්සිනාගේ චරිතය ඇයට කරන්න සිද්ධ වුණේ ඒ තිබුණ සමාජ පරිසරයත් එක්ක ඒ ඇයට ඇය ඇත්තටම මේ තමන්ගේ ඇඟ විකුණන ගැහණියක් බවට පත් වෙන්න සිද්ධ වුණේ ඒ සමාජ පරිසරයක නිසා හැබැයි හැමදාම උදෑසන සුබ උදෑසනක් මං හැම දිනාටම ඔගොල්ලෝ ඔක්කොටම බත් අරගෙන ආවා කියලා කියන සුන්දර ගැහණිය තමයි මේ දර දඬු ෂූට් එක වෙන්නේ ඉතින් මේ දෙබස් කියනකොට මේ වෙද්දි මං හැමදාම ඒව අධ්‍යයනය කරනවා ඒ සමාජ දැන් උක්දඬු ගින්නේ මලි මලී කරනකොට ඇත්තට මේකේ බහුජාතික සමාගම් අපේ රටේ මේ අපේ මිනිසුන්ගේ ශ්‍රමය තාමත් නිර්ඳිත විදියට සූරා කෑමට ලක් වෙන වෙලාවකදී මේ මලී ඇතුළු මේ වෙල්ලස්සේ මේ අහිංසක මිනිසුන් ඒ දක්වපු ඒ මිනිසුන්ගේ හැඟුම් හැම දෙයක්ම අදටත් මගේ ඇඟේ ඇතුළටම ගිහින් තියෙන්නේ ඉතින් ඒ නිසා මම කොයිතරම් අද ඉන්න මොන සමාජ තලේ වුණත් තවම මගේ ඇතුලේ මං අර එදා වේදිකාවේ හිටපු ඒ ප්‍රදීපා අද්දට මැරෙන තුරාවට හැමදාම ඉඳී කියලා මම හිතනවා මං හිතන්නේ ප්‍රතිපදනදාස් මහත්මිය මේ මමත් විශ්වාස කරන්නේ එය අත්දැකීමෙන්ම අර ඇඟ ඇතුලේ තියෙන නිසා වෙන්නට ඇති මේ ඒ අර විකල්ප ධාරාවේ එහෙම නැත්නම් අර සමාජය ටිකක් හිතන්න පෙළඹවන සුළු ගීතවල ඒ රසය එතරම්ම ගැබ් වෙලා තියෙන කියලා මම විශ්වාස කරනවා. දැන් අපිට හිතුවුනේ මේ දැන් සමාජයට පුළුවන් මිනිස්සෙක්ව වෙනස් කරන්න.
එහෙනම් ඒකේ විලෝමයකුත් තියෙන්න එපා නේද මිනිසෙක්ට පුළුවන් සමාජය වෙනස් කරන්න එහෙම සමාජයක් තමයි මේ ලෝකේ ජය ගන්නා කීර්තිමත් සමාජයක් රටක් ජාතියක් බවට පත් වෙන්නේ අපි ඊළඟ ගීතය අහලා එතනින් හර කතා කරමු අද සඳුරු සොයාමේ සඳුර මේ වසත් කාලේ ඇරඹුමයි ගේපද කපිල කුමාර කාලිංග සංගීතය ආචාර්ය රෝහණ වීරසිංහ ප්‍රදීපා ධර්මදාස මහත්මියගේ වේදිකා නාට්‍ය ජීවිතයෙන් ටෙලි නාට්‍ය ජීවිතයට මාරු වෙන්නයි අපි මේ සූදානම් වෙන්නේ. ඇත්තටම මේ ප්‍රදීපා ධර්මදාස මහත්මිය මට නොපැහැදිලි තැනක් මෙතන. ඔබ මුලින්ම පුංචි තිරයේ ගායිකාවක්ද රංගන ශිල්පිනියක්ද? ඇත්තටම මම හිතන්නේ පුංචි තිරයේ ගායිකාවක්. ගායිකාවක් මුලින්ම. මොකද 1988 88 කියන වසර මගේ වසර. ඔක ඒ තරම් මේ කියන්නේ බොහොම
මට ගොඩක් දේවල් වල ඉදිරියට එන්න පුළුවන් වෙච්ච අවුරුද්දක් 1988 අපේ ජයන්ත චන්ද්‍රසිරි මහත්මයා ප්‍රථම වතාවට ඔහු ටෙලි නාට්‍යයක් හැටියට වෙදහාමිනේ ටෙලි වෘතාන්තය කරනකොට ඒකේ ඒ වෙදහාමිනේට මේ මේ දූවිල්ලෙන් පවා පීඩා විඳින මිනිසුන්ට ආශිර්වාදයක් ඒ ගමට ආශිර්වාදයක් වෙච්ච ඒ කියන්නේ ඒ ආදරණීය වෙදහාමිනේට අලුත්ම මූණක් ජයන්ත අයියා හෙව්වා. එතකොට රෙබෙකා නිර්මලි. එතකොට මම ওই කාලේ මේ දැන් මාස්ටර්ත් එක්ක එකතු වෙලා මාස්ටර් කියන්නේ අපි කේමදාස මාස්ටර් ප්‍රේමසිරි කේමදාස මාස්ටර්ත් එක්ක අපි මේ වැඩමුළුවේ වැඩ කරගෙන යනවා. දැන් මේ සත්‍යංගනාවේ නාට්‍ය. ඉතින් මාස්ටර් බොහොම පැහැදීමෙන් හිටියා මගේ ගායන මොකද මං කිව්වනේ ඔබට පටන් ගැනීමේදී මේ සත්‍යංගනාවේ එකම තලයක ගීත ගායනා නෙමෙයි. දැන් උසාවියේ නඩු අහන වෙලාවේ උසාවියේ නඩුකාරයෝ ඔක්කොම ඉඳෙද්දි ඒලා මුළු උසාවියම විසිරලා යන විදිහට කෑ ගහලා තමන්ගේ හෘද සාක්ෂිය හඬ එළියට දාපු සත්‍යංගනාවේ අහිංසක සත්‍යංග මේ ෂෙන්ටේ තමන්ගේ දුක් කරදර කියාගෙන ආදරණීය පෙම්බතාගෙන් මේ බැටකාපු ෂෙන්ටේ එතකොට මේ ෂූට තමන්ගේ සහෝදරයෙක් වෙලා හිටපු ෂූට මේ ආධිපත්‍ය අරගෙන මේ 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 සමාජයේ තියෙන මේ කියන්නේ මේ මනුස්සකමක් නැති චරිතය ඉතින් මේවා හරි මෙහෙම මෙහෙම දෝලණය වෙන මේ හඬවල් ඉතින් එතකොට මේ හඬවල් එක්ක මම මේ අත්දැය බැලීම් කරනකොට මාස්ටර් ජයන්ත අයියට කියලා දුනා ජයන්ත ඔය අලුත් නිලියට ප්‍රදීපව අපි දාමු අලුත් හඬක් හැටියට කියලා. ඉතින් මං හිතනවා මං හිතන්නේ මුළු රටම වෙදහාමිනේ ටෙලි වෘතාන්තය හරහා රෙබෙකා නිර්මලි නිලිය ඇස් දෙකෙන් බලන ගමන් ප්‍රදීප නිර්මලි ඔව් ඔබත් නිර්මලි මමත් නිර්මලි ප්‍රදීප නිර්මලිගේ හඬට ඉතාමත්ම මිනිසු මැලුම් කරා. ඉතින් මම හිතන ඇත්තටම කිව්වා වගේ මේ දෙරණේ දූවිල්ලෙන් පවා පීඩා විඳින මිනිසුන්ට මේ ගීතය ආශිර්වාදයක් වුණා කියලා මම හිතනවා. ඇතරම මේ මේ දැන් වෙදහාමිනේ තේමා ගීතයෙන් පස්සේ ඔබට ගායිකාවක් විදිහට කොයි වගේ ප්‍රතිචාර ලැබුණාද? මොකද මම මෙහෙම උදාහරණයක් කියනකෝ වෙදහාමිනේගෙන් පස්සේ වෙදහාමිනේ නිසා ජයන්ත චන්ද්‍රසිරි අද කොහොම තැනක දෙන්නේ? කමල් අද්දරාරච්චි සහ රෙබෙකා නිල්බලි වෙදහාමිනේ කියන සන්නාමයක් සලකුණක් විදිහට තියෙනවා නම් ඒකට කිසිම ආකාරයකින් දෙවෙනි වෙන්නේ නැහැ මේ තේමා ගීතේ. කොහොම ප්‍රතිචාරයක් දෙ කාලේ ඔබට ලැබුණේ? ඒ ප්‍රතිචාරය ඇත්තටම ඉතාමත් මිහලයි. ඒ ප්‍රතිචාරයත් එක්ක ප්‍රදීපා කියන රංගන වේදිනිය ගායිකාවක් හැටියට සමාජගත වුණා කියලා මම හිතනවා. 1992 මගේ පළවෙනි මේ දවස්වල සංයුක්ත තැටි තිබුණ නෑ ප්‍රොෆෙසර්. අපි කැසට් පටේ. පළවෙනිම කැසට් පටිය මං හිතන්නේ පුස්තකාල ශ්‍රවණාගාරයේ තිරෙන්න ඒ මං හිතන්නේ කැසට් පටේ දොරට වැඩීම දවසේ හිටියා. ඉතින් ඒක අපි දූවිල්ලෙන් සැදුණු ලියේ කියලා කැසට් පටිය නම් කළෙත් ඒ ගීතේර ලැබුණ ප්‍රතිචාරය හරහා. ඉතින් දූවිල්ලෙන් සැදුණුලියේ අහන වෙලාව නේද මේ අපේ හමුවෙකෙද වැව් බැඳි රටේ යුවතියකගේ ආත්ම ප්‍රකාශනය ගේය පද ජයන්ත චන්ද්‍රසිරි සංගීතය ආචාර්ය ප්‍රේමසිරි කේමදාස
දූවිල්ලෙන් සැදුනුලියේ ගිය නනතුරුව ඒ දූවිලි වල සුවඳ අමාරුව සුන්දරත්වය ආදරය මේ හැමදේම හොඳින් දන්න ප්‍රදීපා ධර්මදාස මහත්මිය සමග අපි අද සඳරූ සොයාමේ මේ කතාබහ එපමණක් නෙවෙයි මේ ගී ගැයුම් සියල්ල සමගින් මට හිතුණා මේ අර මේ තෙල්නාට්‍ය රංගනය ගැන කතා කරගන්න අපිට බැරි වෙච්ච නිසා ඔබ මේ ඩබල් ඇක්ටිං කරපු භූමිකාවක් තිබුණා මතකද ඔබට මේ ඒ කියන්නේ මේ රිදීතිරේ හෝ මං හිතන්නේ මම ඇත්තටම ගත්තොත් අතේ ඇඟිලි ගානට වගේ හා සමාන තමයි මේ මං හිතන්නේ පුංචි තිරේ රඟපෑවේ දබල රාත්‍රිය සුදත් මහදියුල් වැවේ වගේම සෝමර ආචාර්ය සෝමරත්න දිසානායකයන්ගේ අවසන්ද පින්මද පුතුණි ඒ වගේ කීපයක් මං හිතන්නේ මම විත්වරංගණයක් සිද්ධ කරපු එක තමයි සත්‍යංගනාවි වේදිකා නාට්‍ය ඉතින් හැබැයි මම තෙලි නාට්‍යවල නම් කීපයකම තේමා ගීත ගායනා කරලා තිනවා මං හරි කියන්නේ බොහෝම මේ අතලොස්සක් වගේ මං කිව්ව හතරක් හෝ පහක් වගේ ඒ මොකද මං 1994 මම විවාහපත් මේ වේදිකාවෙන් සමු අරගත්තන් පස්සේ මං හිතුවා වේදිකාවෙත් තෙලි නාට්‍යයත් මම ආපහු රංගනයට යන්නේ නැහැ ඒ කියන්නේ ඒක මම දැඩි තීරණයක් හැටියට ගත්තේ මට තේරුණා ඒක අම්මා කෙනෙක් උණෙන් පස්සේ ටිකක් අසීරු කටයුත්තක් කියලා සහ බොහොම කාර්යබහුල සමීක් ඉතින් ඉන්නකොට ටිකක් අමාරුයි වැඩ කටයුතු කරන්න දරුවන්ගේ කියලා ඒක මම මුලින්ම තීරණය කරපු තීරණයක් අරගෙන හිටපු තීරණයක්. එතකොට මේ අරගලෙන් ඔබ සිනමාවේ කරන අරගලය සිනමාවට කොහොමද ප්‍රවේශ වෙන්නේ ඔබ? සිනමා ඇත්තටම සිනමාවේ මම කවදාකවත් සිනමා චිත්‍රවලට මම සම්බන්ධ වෙලා නැහැ රංගනේ. හැබැයි මම හොඳම ගායිකාව හැටියට 1997 සාවිත්‍රිගේ රාත්‍රිය කියන එකේ ජනාධිපති සම්මානත් සරසවි සම්මානත් මට ලැබුණා. ඒන් පස්සේ මම තහනම් ගහ අරගලය වගේ චිත්‍රපට ගණනාවකම තේමා ගීත ගායනා කළා. ඒත් ඒ චිත්‍රපටවල ගොඩාක් මට සංගීතෙන් මේ වෙලාවේ මම කියන්න ඕනේ සරත් වික්‍රමයන්ගේ සංගීතය යටතේ චිත්‍රපට ගණනාවක මට හඬ දායකත්වය දෙන්න පුළුවන් වුණා. අපි ඇයගේ චිත්‍රපට ගීත ඉතිහාසය ගැන කතා කරමින් අපි සූදානම් අද සඳරු සොයාමේ ඊගාව ගීත අවස්ථාව ඔබට ලබා දෙන්න. මර්ධනේ යදම් විදිමින් නැගුණු තාරුණ්‍යේ හදගැස්ම ගේය පද විජිත් කණුගල සංගීතය ආචාර්ය රෝහණ වීරසිංහ ¡Suscríbete al canal!
සිංහල ගීතයේ සත්‍යාංගනාවිය අද ප්‍රදීපා ධර්මදාස මහත්මිය සමගිනුයේ මේ සඳරු සොයාමය රාත්‍රිය කරා ඔබ එක ඇවිදගෙන යන්නේ ප්‍රදීපා ධර්මදාස මහත්මිය මේ ප්‍රේමසිරි කේමදාස කියන නම දැන් සඳරු සොයාමේ මේ දක්වා බොහෝ තැනක කියවුණා එතකොට ඔබේ හඬ වඩා ලයාන්විතව තනුවක් මත දැවටෙනවා නම් මට දැනෙන්නේ කේමදාසයන්ගේ සංගීතය මත කියලා එපමණකුත් නෙමෙයි කේමදාසයන් කියන මේ ලංකාවේ බිහිවෙච්ච අති විශිෂ්ට සංගීත ශිල්පියාගේ සුවිශේෂීම ගීත ගොන්න ඇතුළෙත් ඔබේ ගී අනිවාර්යෙන්ම අන්තර්ගතයි කේමදාස මාස්ටර් සහ ඔබ සමග තියෙන මතකය ඒ ලැබුණු දායාදය මේ සියල්ල ගැන මම කැමති මේ වෙලාවේ කෘතඥපූර්වකව සිහිපත් කරනවා නේද ඔව් ඇත්තට මං හිතන්නේ කේමදාස මාස්ටර්ගේ දූවිල්ලෙන් සැදුල්ලියෙන් පස්සේ මම ගීත ගණනාවකට මේ තුමාත් සමග සම්බන්ධ වුණා ඒ වගේම මම මේ වෙලාවේ සිහිපත් කරන්න ඕන මාස්ටර් ගැන කතා කරනකොටම දැන් මාස්ටර්ගේ ලයන්විත ගීත වගේම වෙන වෙන විරෝධාකල්ප ගීත ඔය වගේ වටත් මම සම්බන්ධ වුණත් උගාක් වෙලාවට අර මිනිස්සුන් අතරට ගොඩක් ජනප්‍රිය වෙන තලයේ ගීත මට ගායනා කරන්න ආචාර්ය රෝහණ වීරසිංහයන්ගේ ලොකු පිටිවහලක් වුණා සහ ඒ වගේ සංගීතඥ ගොඩාක් මේ මට පිටිවහලක් වුණා. ඉතින් ඇත්තටම කේමදාස මාස්ටර්ත් එක්ක අර ඒ තියෙන සුන්දර මතකයන් හරීම දැන් ඔබ හිතන්නේ පබසර ආචාර්ය ප්‍රේමසිරි කේමදාසයන් කොහම දැන් හරි සැර පරුස ඔහොම කෙනෙක්නේ. හැබැයි එතුමාත් එක්ක මම හිතන්නේ මම වසරක් විතර මේ සත්‍යංගනාවේ නාට්‍ය අපි පුහුණුවීම් කටයුතු කරනකොට එතුමා ඒ වගේම අපේ මේ නාට්‍ය මේ පරි මේ අධ්‍යක්ෂණය කරපු විජිත ගුණරත්නයන් සහ ඒ සාමපදනේ මේ සියලු දෙනා මම හිතන්නේ අපි එක්ක ඒ කාලේ ඒ වකවානුවේ අපේ ජනක කුඹුකගේ අද බොහොම ජනප්‍රිය තලයට පත් වෙලා ඉන්න මේ අපි ඔක්කොම මේක චීන පසුබිමින් යන නාට්‍යයක්නේ. ඉතින් ඉස්සර ওই නාට්‍යයේ පුහුණු කටයුතු කරන අවධියේදී මට හැමදාම මාස්ටර් කතා කරන්නේ ප්‍රදීප කියලා නෙමේ ෂෙන්ටේ. මොකද මගේ චරිතය ෂෙන්ටේ. ඒ කියන්නේ ඔහු ෂූටා කියන්නේ නැතුව ෂෙන්ටේ කිව්වේ හැමදාම මමත් මගේ ගෙදරින් ගේන කෑම එක අර එන්න ජාත්‍යන්තර සාමපදනමේ පුහුණුවීම් කටයුතු වලට එන්න ඒ ගොඩක් තරුණ තරුණී බොහොම ඈත ගම්මාන වලින් එන අය ඉන්නෝ ඒ වගේ සමහරුන්ට දවල් කෑම ගේන්නත් හම්බ වෙන්නේ නැහැ. ඉතින් මගේ අම්මා පුරුද්දක් හැටියට ලොකු කෑම එකක් අරගෙන එවනවා මේ මට යවනවා දැන් දවල් කෑමට. ඉතින් එතකොට අපි ඔක්කොම එකතු වෙලා කනකොට මාස්ටර් හරි ආසාවෙන් ෂෙන්ටේ බත් බෙදාගෙන ආට්ටේ වගේම හැමෝ එකම කනව නේද කියලා කියනවා. ඒ වගේමයි මේ අපි දැන් සමහරක් වෙලාවට නාට්‍ය මේ පුහුණුවීම් කරන අතරතුර දැන් පුහුණුවීම් අපිට දැන් රංග විඤ්ඤාසෙන් හිටියේ ජෙරොම් සේරම්. එතකොට එතුමා එන්න පරක් වුණොත් සමහරට මාස්ටර් ඒ අඩියත් අපිට කරලා පෙන්නනවා. එතුමා හොඳ නළුවෙක් හොඳ ගායකයෙක් හිටපු ගමන් දැන් මං හිතන්නේ සින්දු කිරුට මාස්ටර්ත් අපිත් එක කියනවා. හරිම සුන්දරයි. සමහර කරට මේ තරුණියෝ පිරිසක් එක්ක කියනකොට මාස්ටර්ත් ඉතාමත් හොඳ කඩවසම් තරුණෙක් වගේ තමයි ඒ ඉන්නේ. බොහොම සුන්දර චරිතයක්. ඉතින් ප්‍රතිපදාන ප්‍රසමත්මිය දැන් මං ඇත්තරම දැන් ඔබත් එක්කලා කතා කරනකොට දැන් ඔබ කියන වචන ඇතුලේ තියෙන අර්ථය ඔබේ ඇස් දෙකෙන් ඔබේ මූණෙන් මට හරි අපූර්වව දැනෙනවා. ඒ කියන්නේ රංගන ශිල්පිනියගේ තියෙන්න පුළුවන් ඉතාම සුන්දරම ඉතාම දක්ෂම කොටස ඒක. ඔබට රංගපෑම ගැන කාගෙන්ද ලැබිලා තියෙන්නේ ඉහළ මගෙයිම? මං කියන්නේ සම්මානයක් දෙන්න මේ ඔබට මුහුණට මුහුණ කවුරු හරි කෙනෙක්. ඇත්තට මං හිතන්නේ මම අදටත් මගේ ළඟ පුංචි පත්‍රයේ දිනමින පත්‍රයේ දාලා තිනවා මේ අපේ මේ සඳකිඳුරු නාට්‍ය කරපු අපේ ගුණසේන ගලප්පත්ති පාසල් කාලේ 1982 කිඳුරිය 82 නා අවුරුද්දේ කිඳුරිය හැටියට කිඳුරියේ විලාපය අර කිඳුරියගේ මන් පෙන් වඩවන හිමි කියන දැන් බ්‍රහ්මදත්ත රජුරෝ කිඳුරට ඊතලෙන් විද්දෙන් පස්සේ කිඳුරිය මුළු ජීවිතේම තමන්ගේ ඉතින් මේක බුද්ධ චරිතයේ 555න් එක 555 බුදු චරිතයේ මේ යශෝදරාවන් පෙරුම් පුරාගෙන එන මේ එක්තරා එක චරිතයක් නේ මේ කිඳුරිය. ඉතින් මේ වෙලාවේ තමන්ගේ මුළු
හැඟුම ඇතුළෙන්මනේ කියන්නේ හැබැයි මට එතකොට අවුරුදු 17ක පොඩි කෙල්ලෙක් අපොස උසස් බෙල කරලත් නැහැ ඉතින් මේ මම ඇවිුණාට මගේ අර ඒ හැඟුම් ඔබ කිව්වා වගේ ඒ කියන්නේ මේ ඇස් වලින්ද රංගනේන්ද ඒ ඔක්කොම දුන්න නිසා ගුණසේන ගලප්පති ශූරින් දාලා තිබුණා ඇයගේ ඒ ගීත ගායනේ දුටු මට දැනුනේ මා දුටු හොඳම කිඳුරියද කියලා එහෙම දාලා තිබුණා මේ ඔබට මේ කැමරාවේ සමීප දසුන් වලින් ඒ අභිනය ඉතාම හොඳින් පැහැදිලි වෙනවා ඇති මට තරම්ම අපි ඊගව ගීත අහලා ඉදිරියට කතා කරමු කඳුළු කුමට මේ වසත් යෞවනයට ගේ පද රත්නලේ බඳුල ගුණ වර්ධන සංගීතය ආචාර්ය රෝහණ වීරසිංහ සිනහවත වියකුණු සඳ ගේ පද නදීරා නල්ල පෙරුම සංගීතය විශාරද සමන්ත පෙරේරා Not
ප්‍රදීප ධර්මදාස මහත්මිය මේ දැන් මේ කාල සීමාව සෑහෙන දුරට පහු කරගෙන ඇවිල්ලා ඔබ දේශපාලනඥයෙක්ගේ බිරිඳක් බවට පත් වෙනකොට අපි මම දකිනවා අපේ රටේ ඉන්න නිර්මාණශීලීම දේශපාලන දේශපාලන කොහොමද ඒකට කියන්නේ ප්‍රචාරණයන් සිදු කරනවා නම් ඒ ඔබේ සැමියා අනික් පැත්තෙන් ගත්තට පස්සේ මේ ලංකාවේ ඕනෑම කලා ක්ෂේත්‍රයක නවමු පියවරන් තියෙන කෙනා ඔබ කියලා මම දකිනවා ලංකාවේ පළමු වෙබ් අඩවි කිහිපය අතරට කලාකරුවන් විසින් නිර්මාණය කරන පළමු වෙබ් අඩවි කිහිපය අතරට ඔබේ වෙබ් අඩවි එකතු වෙනවා නිසැකයි ඊට පස්සේ ඔබ කතා කරන දේවල් ඔබ ඉදිරිපත් කරන නිර්මාණ ඔබේ චරිතාපදානය ග්‍රන්ථයක් විදිහට එළි දකිද්දී ඔබ එතනදී කතා කරන දේවල් ඔබ සම්මානයක් ගන්නකොට ඒ සම්මානය අරගෙන ඒ සතුට විඳලා ටික දිනකින් ඔබ ඒ ගැන විශ්ලේෂණය කරන හැටි මට දැනෙනවා නිකන් ඒක මේ අර කලාවට අත්‍යවශ්‍යම නව්‍යතාවයත් එක්කලා තකට තක බැඳිලා තියෙනවා කියලා ඔබට කොහොමද මේ එදා ලෝකයේ අද ලෝකයේ දෙකම එකට සමාන කරන්න පුළුවන් සංවේදනාවක් ඇති උනේ ඔව් ඇත්තටම මං හිතන්නේ ඒක විය යුතුයි නේද ඒ කියන්නේ අපි ඇත්තටම හැම දෙයකදීම මං හිතන්නේ ඒක කලා ශිල්පිනියක් විතරක් නෙමෙයි අපි හිතමු මේ කැමරාව හසු කරන මේ සහෝදර ශිල්පියෙක් අපිට රූප මේ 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 වෙස් ගන්වන මේ වෙස් ඒ ශිල්පියා හැම කෙනෙක්ම මේ ඇත්තටම අප්ඩේට් වෙන්න ඕන නේද ඒ කියන්නේ දැන් නේ ඒ කියන්නේ එහෙම වෙන්න ඕනේ ඉතින් මම හිතනවා මේ නිර්මාණ ශිල්පිනියක් හැටියට මම ඔබ ඉස්සෙල්ලා කතා කරා වගේ දැන් මගේ මමත් මගේ සැමියාගේත් අපේ ආදරාන්දරය පටන් ගන්නෙත් ඔහු විකල්ප පත්‍රයක පුවත්පත් වේදිකාවක් හැටියට ඉන්න කාලෙදී එතකොට ඔහු දේශපාලඥෙක් නෙමෙයි හරිම සුන්දරයි මට ඇත්තට මං හිතන්නේ මේ ඔහුගේ එදත් මම දැක්කා ඔහුගේ මේ සමහරක් වෙලාවට ඒ ඒ පුවත්පත් මිනිසුන් අතරට ගෙනියන්න දක්වන පාට සහ ඒවා ඉතින් ඒ නිර්මාණශීලීභාවය ඇත්තට මදත් ඔහුගේ ගීතයක් මම මේ මේ අපි අද ගායනා කරන තුල තියෙනවා පුත්තු දෙන්නෙක් ඉන්න අම්මා කෙනෙක් මම මහිම ඉඳුවර කෞෂික නාලන්ද මගේ පුතාලා දෙන්න දුවෙක් බලාපොරොත්තුෙන් හිටපු ආදරණීය තාත්තෙක් මේ ඒ තාත්තගේ හැඟීම ඉස්මතු කරන දෙවනි බුදුවරිය හැටියට ඔහු නම් කරපු ඒ ගීතය අද මම ගායනා කරනවා ඉතින් මේ අපි මේ කිව්වා මේ අලුත් විදියට හිතන දැන් මේ වෙබ් අඩවි තුල පළමු වෙබ් අඩවි එළි දැක්වීමේ ඒ තුලත් මම ඉන්නවා කියලා ඇත්තට ඒක ගැන සතුටු වෙනවා සතුටු වෙමින් මම හිතන්නේ මගේ පළමුම නිල වෙබ් අඩවිය ඉදිරිපත් කළේ 1900 2004 ඇත්තට මම මේ වෙලාවෙත් කියන්න කැමති ඒ වෙබ් අඩවියට පස්සේ මම දැන් අපිට කොරෝනා වසංගතයත් එක්ක ඉතින් අපි බලන්න ඕනේ නිර්මාණකරුවන් හැටියට දැන් මම හුඟක් වෙලාවට ජනප්‍රියත්වයේ හොයා පසුපස යන ගායිකාවක් නෙමෙයි ඒ නිසාම තමයි මම විවෘත වේදිකාවල ගීත ගායනා කරන්න ගියෙත් නැත්තේ ඒක අභියෝගයක් ගායිකාවකට ඒතර මම යන්නේ ගෘහස්ත මේ ඉන්ඩෝ ෂෝස් වලට විතරයි එතනදී මට මිනිසුන් අතරට එහෙම ගොඩක් යන්න තියෙන අවකාශය අඩු නිසා මම මේ කොරෝනා වසංගතයේ හමුවේ මම ගොඩක් ඇත්තරම මගේ දේවල් හරියට ඕගනයිස් කරගත්තා. ඒතර එතනදී මම හිතුවා දැන් මම නිල මේ YouTube channel එකක් පටන් ගත්තා www.pradeepadharmadas කියලා. ඒ හරහා මම මගේ කියන දැන් ගීත මම ප්‍රේක්ෂකයන්ට දානවා. ඉතින් මට ආදරය කරන ප්‍රේක්ෂකයන්ට ඒ නරඹලා ගීත ශ්‍රවණය කරන්න පුළුවන්. එතන නිල වෙබ් අඩවියක් තියෙනවා. ඉතින් ඒ වගේ මම ආසයි ඊටත් උඩින් අපි දැන් තාරුණ්‍ය ඔන්න ඔය ගැප් එක තමයි අපි තේරුම් ගන්න ඕනේ. නිර්මාණ ශිල්පින හැටියට සංගීතවේදීන් අලුත් සංගීතඥයන් අලුත් නිර්මාපකයන් ඒ අය දැන් අපිව හිතන්නේ අපි ඒ එදා කාලේ පෑනෙන් පොතේ ලියාගෙන හා හා හොරේ දැනුණා මේවා මම පොත්වල අපි ලියාගෙන කියලා මම කියනවනේ. දැන් මගේ පුතාට ඒක කියනකොට විහිළුවක් එයාට. දැන් මොකද ඒගොල්ලෝගේ අතේ තියෙන්නේ අතේ අතේ මුළු ලෝකෙම අතේ අරගෙන ඒගොල්ලෝ හැමතැනම යන්නේ. ඉතින් අපි ඔය தত্ত্বය කලා ශිල්පිනියක් හැරෙට තේරුම් ගන්න ඕනේ. මං කියන්නේ මේක සමස්ත සියලුම ශිල්පීන්. ඉතින් ඒ නව්‍යකරණය කියන එකේදී ඒකට වයස් ભેදියකුත් අවශ්‍ය නැහැ. මේ දේ හරියට තේරුම් අරගෙන අපි ගෝලීයකරණයේදී
නුවරඑළිය අලගොවියා ග්ලෝබලයිස් මේ මේ ගෝලීයකරණය වුණත් එයා නුවරඑළිය අලගොවියා ප්‍රදීප ධර්මදාසගේ සින්දු මොනතර තැන ගියත් මම මේ මහ පොළවේ කකුල් දෙක තියාගෙන ජීවත් වෙන මේ ශ්‍රී ලාංකික ප්‍රදීප ධර්මදාස ඒක විතරක් අමතක නොකර අපි නව්‍යකරණය කියන එක කරගෙන යමුයි කියන එක තමයි මම මේ වෙලාවේ කලාකාරණියක් හැටියට සමස්ත ශ්‍රී ලාංකික සියලුම ඉදිරියට එන්නේ ඉන්න ඉන්න සියලුම ලංකාවේ ආදරණීය දූපුතුන්ගෙන් ඉල්ලන්නේ ඒ සාම්ප්‍රදායිකත්වයත් නූතනත්වයත් දෙක හරි අපූර්වට මුහු කළා ඔබතුමිය මම දන්නේ මේ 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 ප්‍රශ්නේ කොහොම කෙලින් අහන්නද කියලා ඒක හින්දා මම පොඩි වංගුවකින් මේ ප්‍රශ්නේ අහන්නම් ඔබතුමියගෙන් ඔබතුමිය පත්‍රකාරයෙක්ගේ ප්‍රේමවන්තිය වෙලා පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක්ගේ බිරිඳ ඉන්න අනතුරුව ඇමතිවරයෙක්ගේ බිරිඳ තවඩින්ගෙන් ජනාධිපති ආර්යාව ඔබේ පුතාලා දෙන්න සංගීතයටද වැඩියෙන් ලැබි දේශපාලනයටද මෙහෙම කිව්වොත් ඒකට දැන් මගේ පුතාලා දෙන්නම සංගීතයට දක්ෂයි මං හිතන්නේ සමහරලාට ගිය ඇතුළතිළු උන් දෙදෙනාගේ අදහස් ගත්තොත් පාර්ලිමේන්තුවේ 225ට මුඩින් ඉන්නවත් කියලා හිතෙනවා ඒ තරම් ස්වාධීනයි හරිම ලිබරල් ඒ කියන්නේ ඒගොල්ලෝ ඒගොල්ලෝගේ මතය ඒතකොට සංගීතයත් ඒගොල්ලෝ දෙන්නටම පිටලා තියෙනවා දෙන්නටම සංගීතය කියන්නේ ගිටාරය සහ පියානෝ ඒ වගේ පුංචි කාලේ ඉඳලා මම පුරුදු කරලා හැබැයි එකක් මම කරා පබසර මං යන යන තැනට ළමයි දෙන්නව අරගෙන ඇදගෙන යන්න උත්සාහ ගත්තේ නැහැ ඔය දෙන්න මොන කැමති මොන දෙයටද ඔයා මේක කරන්න ඕන එහෙම නැහැ ඉතින් ඒගොල්ලෝ කැමැත්තෙන් හදාරන විෂයට මං අනුබල දෙනවා පොඩ්ඩක් මං පිටිපස්සෙන් ඉඳන් ඇහැගහගෙන ඉන්නවා ඒගොල්ලෝ ඒගොල්ලන්ගේ වැඩ කරා ඒ නිසා ඒ දෙන්නම සංගීතයම විෂයක් කියලා එහෙම ගියේ නැහැ දෙන්නම මාවත් දෙකක ඉන්නේ දේශපාලනෙත් එහෙමයි හැමදාම මං අපේ ගෙදර කියලා තියන්නේ මගේ ස්වාමියාටත් ගෙදරින් එතුළට එනකොට මේ ඔය පන්සලකට අපි එනකොට ඇඟීමක් දැනෙන්නේ හරි පහන්සිතුවිල්ල අපිට තියෙනවනේ එහෙම එකක් වෙන්න ඕන ගේ ඇතුළ තුල මම කැමතිත් නෑ ඇත්තරම මගේ නිවහනට බොරු කියන්න ඕනේ නෑ මේ ඒ දේශපාලනීය කතා කරන අයට ආරාධනා කරන්නවත් බොරු කියන්න ඕනේ නෑ මම මේ වෙලාවේ හරිය අවංකවම මේ කියන්නේ ඉතින් මම ආසයි මගේ කෑම මේසෙදි අපේ රටේ අපි දේශපාලනීය කතා නොකරන්නේ නෑ මොකද දැන් ඔය අරගල කරන සීමා කාලේ වකවාන තුල මගේ පොඩි පුතත් ගිහින් අරගලේ හිටියා මම මේ කියනවා ඒක යාගේ කැමැත්ත හරි එතකොට ඉතින් අපි ওই වගේ දේවල් නිරන්තරේ අපි අපේ ගෙදර දිනෙදා රටේ වෙන දේවල් ඒව කතා කරනවා මම එක සිද්ධියක් කියන්න මගේ මම මේක තවත් දවසක චැනලයේ මේ වගේ නාලිකාව කිව්වා එක්තරා සිදුවීමක් මේ රටේ අමාත්‍යවරයෙක්ගේ පුතෙක් වැරදි ක්‍රියාවක් කරපු වෙලාවකදී මේ මගේ දෙන්න එතකොට මං හිතන්නේ තරම් ලොකු වයසක සීමාවක නැහැ අවුරුදු කියන්නේ ඉතාම භයංකර සීමා වයස සීමාවේ 14 15 වගේ එතකොට ඒ එනකොට මගේ සැමියා කෑම මේසෙදි ඒකත් බොහෝම මේවා විදියට කිව්වා මෙහෙම දෙයක් අද වෙලා තියෙනවා හැබැයි මම නම් ඒ තාත්තා මම කරන්නේ නීතියට මේ දෙන්නව දෙනවා මේක මේ වැරද්දක් මගේ පුතා කරලා තියෙනවා මේ මේක ඔයාලා කරන්න මම පැත්තක ඉන්නේ මේ මගේ පුතාලා දෙන්න විදියට ඒ තැනදී බලන්න එපා කියලා. ඔන්න ඔය වගේ සාකච්ඡා තමයි අපේ ගෙදර යන්නේ ඔය වගේ දරුවන්ට උනත්. ඉතින් ඒ නිසාම මං හිතන්නේ මගේ දුව මේ පුතාලා දෙන්නම දරුවෝ දෙන්නම දේශපාලනයට සම්බන්ධ වුණේම නැහැ වෙන්නේත් නැහැ ඉදිරියට. දෙන්නම යන්නේ මාවත් දෙකක මගේ ලොකු පුතා මේ වෙනකොට පෞද්ගලික ආයතනයක ඇත්තරම පෞද්ගලිකායකත්වයක වැඩ කරනවා මගේ දෙවනි පුතා දැන් මාස 3කට ඉස්සෙල්ලා ඔහුගේ උසස් අධ්‍යාපනය සඳහා ඔහු විදේශගත වුණා ඉතින් ඔවුන් ඒ දෙන්නම යා ඉන්නේ මෙයා ඇත්තරම මේ ඉලෙක්ට්‍රෝ මේ ITP පැත්තේ පරිගණක ඒ පැත්තේ අනිත් පුතා ව්‍යාපාර කළමනාකරණ ඒ පැත්තේ ඉතින් දෙන්නටම හැබැයි මම ඒකයි කිව්වේ ඒ දෙන්නගෙම තියෙන දේශපාලන විඥානය ඉතාමත්ම ඉහළයි. ඒක මේ තාත්තා ඒ කතා කරන තාත්තගේ දේශපාලන තාත්තා නියෝජනය කරන එක නෙමෙයි. මම දකින්නේ අර මම වේදිකා නිලියක් හැටියට මම හිටපු තැනක් තියෙනවනේ. අන්න ඒ වගේ තමයි ඒගොල්ලන්ගේ මතත් ඒගොල්ලන්ගේ ක්‍රියාකාරකම් උත් මම හරි ස්වාධීනයි. මම හරියට ගරු කරනවා.
මහිතන්නේ මේ ප්‍රතිපදනම මහත්මිය මේ හොඳ සැමියෙක්ට හොඳ බිරිඳක්ට හොඳ අම්මා කෙනෙක්ට හොඳ තාත්තා කෙනෙක්ට පුළුවන් ඉතින් හොඳ ඕනම කෙනෙක් වෙන්න හොඳ ගායිකාවක් හොඳ දේශපාලනඥෙක් හොඳ ඇමති කෙනෙක් හොඳ ජනාධිපති කෙනෙක් හොඳ අපි හිතමුකෝ හොඳ සංගීත ශිල්පියෙක් ඕන කෙනෙක් හොඳ ඕනම කෙනෙක් වෙන්න පුළුවන් ඒ ගුණාංගය ආරක්ෂා කරගන්නවා නම් අපි ඊගාව ගීතය අහලා අද සඳරූස් යාමේ මිටියාවතේදී නැවත හමු වෙමු පමා වූ සිඟිති රෝස සිහිනය ගීය පද ඩලස් අලහපෙරුම සංගීතය ආචාර්ය රෝහණ වීරසිංහ
අපි මේ හමුවන්නේ අද සඳරූ සොයාමේ මිටියාවතේ. තව බොහොම සුළු කාලයක් විතරයි අපි දෙගොල්ලන්ට මෙහෙම ආදරෙන් කතා කරන්න ඉඩ තියෙන්නේ. ප්‍රදීප ධර්මදාස මහත්මිය මේ දැන් අද කාලේ වෙනකොට නම් සමහර විට තමන් බිහි කරන දෙයකට වාරණයක් ඕ නැත්තම් ඒ පිළිබඳව කතා බහට ලක් වෙන එක ඒක හොඳ නෑ කියලා කියන එකම ජනප්‍රිය වෙන්න කාරණාවක් වෙලා තියෙනවා. තමන් ගෙන් බිහි වෙච්ච ගීතයක් කොතනකදී හරි වාරණයට ලක් වෙනකොට තමන්ගේ ගීතේ බිහි කරන්නේ සමාජයකට රටකට පණිවුඩයක් දෙන්න නම් එහෙම වාරණයකදී ඉවසා දරාගන්නේ කොහොමද මට ඒක කියලා දෙන්නකෝ. ඇත්තටම හිතන්නේ අත්දැකීම මම ලැබපු ශිල්පිනියක් හිතන්න තමන්ගේ පළවෙනිම නිර්මාණ ගොන්න මේ රටේ හරීම අර පූ අපි මල් වට්ටියකට නරක් වෙච්ච මල් අයින් කරලා පුංචි වට්ටියකට මලින් මල සුවඳ වෙන්න හිත හිත පූජාවක් අපි කරනවා වගේ ගීතත් අපි මේ තෝරා ගන්නකොට මේක මේ සමාජයට කොයිතරම් දුරට මේක වටිනවද මේකෙන් මම කියනකොට මේ සමාජයට වැරදි තැනට යයිද එහෙම හරියට පුදුම විඥානයක් තියෙන්න ඕනනේ. ඉතින් මේ තරම් ඉවසා ඉවසීමෙන් ඒ කරපු නිර්මාණ ගොන්න පළමෙනිම මගේ කැසට් පටිය දූවිල්ලෙන් සැදුණු ලියේ ගීත 12න් 12න් 6ක්ම වාරණය වෙනවා. ඉතින් ඒ වාරණය වුණාම මේ එතකොට මම හිතන්නේ එතනදී මගේ මම විවාහපත් වෙලා නැති කෙල්ලක්නේ. ඒ මම හිතුවේ එතනින්ම මම නැගිටිනවා. එතනින්ම මම නැගිටිනවා කියලා හිතලා ඒකට කොයි වෙලාවකටවත් ද්වේෂ සහගත වෙන්නේ නැතුව ඒක ඉවසාව දාරගෙන මට ඕන සින්දුම මම හැමදාම කරා. මං හිතනවා ඒ මට ඕන විදියේ මට ඕන සමාජයේ මට කරන්න පණිවිඩය මං වාහකයා හැටියට මං කොයිම අයුරින් හරි මම කරනවා කියන තැන මම හිටියා. ඒ කියන්නේ මට මාව එතනදී වාරණය කරාම ඒ අයට ඕන විදියේව කරන්න කවදාක්වත් මම ලෑස්ති වුණේ නැහැ. ලෑස්ති වෙන්නේත් නැහැ. මට ඕන දේ මගේ නම් සල්ලි මම වියදම් කරනවා නම් මම නම් රචකියොත් එක්ක බොහොම සුහද වේ වැඩ කරගෙන සංගීතඥයොත් එක්ක يعني මම වැරදි තැනක මම කකුල තියලා නැත්නම් මම මට ඕන දේ කරනවා කියන තැනම මම හිටියා. හෙට දවසෙත් මම එහෙමයි. ඒ ධෛර්ය සම්පන්න බව හරිම අපූර්වයි. ඇත්තටම දැන් මේ දැන් ඔබ අද මේ මොහොත වෙනකොට ගත කරන සමාජ තත්ත්වය එය සිවිල් බලයට එහා ගිහිල්ලා ඔබ පෞද්ගලිකව ගොඩනගාගත්ත පින්තූරයක් තියෙනවා අපේ රටේ ඕනෑම සංගීතලෝලී හදවතක ඔබ ජීවත් වෙන තැනක් තියෙනවා. මට හිතෙනවා ඒක තවමත් නොනැසී එක බිඳුවකින්වත් අඩු නොවි තියෙන මොකක් හරි සදාකාලික පදනමක් තියෙන්න ඕනේ කියලා. මොකද්ද ඒ ආදරයට හේතුව ඒ ශක්තියට හේතුව කොතනද තියෙන්නේ? මම හිතන්නේ පළවෙනිම මම කියනෝ නිර්මාණ ශිල්පිනියක් කියලාට අපි අපේ හෘද සාක්ෂිත එකඟව අපි වැඩ කරන්න ඕනේ. ඉස්සලාම තමන්ට අවංක වෙන්න ඕනේ. මගේ මේ නිර්මාණ අවංකභාවය හැමදාම තිබුණා. නිර්මාණයට මං හරියට අවංක වුණා. ඉතින් මම හිතනවා ඒකයි මම අත ඔබ මගේ සැමියාගේ தத்துவය ගැන කතා කරපු නිසා කලා ශිල්පිනියක් හැටියට මෙවැනි සැමියෙක් මම අරගෙනත් මගේ මම ඔහුගේ ඒ දේවල් කොයිම වෙලාවකටත් මගේ ගමනට මගේ නිර්මාණ ගමනට කිහිලිකරු කරගත්තේ නැහැ. මම එදා හිටපු ප්‍රදීප ධර්මදාසමයි අද ඉන්නේ හෙට දවසේ ඉන්නේ වෙන තුරාවටත් ඉන්නේ. සත්‍යකින්ම ඔබ ප්‍රදීප ස්තම්භයක් තරම්ම ධෛර්ය සම්පන්නයි. ප්‍රදීපාගාරයක් තරම් ඔබ දීප්තිමත්. අපි ඔබට සුබ ප්‍රාර්ථනා කරනවා. අපේ ආශිර්වාද අරගෙන ජීවත් වෙන්න බොහොම ස්තුතියි අද සඳරෝ සොයාමට. බොහොම ස්තුතියි මේ වැඩසටහනට ආරාධනා කිරීම පිළිබඳව. බොහොම ස්තුතියි. අපි සඳරු සොයාමේ බොහොම සුවිශේෂී අපේ රටේ මතක හිටින ලකුණු සහිත පරිච්ඡේදයක් මේ ආකාරයට නිමාවට පත් කරන්නේ. අපි ලබන සතියේත් නැවත සඳරු සොයාමෙන් මුණ ගැහෙමු. සුබ රාත්‍රියක්. වියකුණු මතකවත ගේපද මහාචාර්ය සුනිල් ආර්යරත්න සංගීතය සුරේෂ් මාලියද්ද. Thank you.
Oh,